welcome back. Mr. රත්නායක මම හිතන්නේ මේ දැන් මේ වැඩසටහන බලන් ඉන්න ප්‍රේක්ෂකයාට අවබෝධ වෙන්න ඉඩ තියෙනවා මේ එක කාරණයක්. ඒ තමයි මේ දැන් මේ තේවතු කර්මාන්තය ගැන කතා කරනකොට ඒක අපි හිතනට වඩා පොඩ්ඩක් ටෙක්නිකල්. දැන් මෙතන සාකච්ඡා වුණා soil එකේ acidity එක. ඒ කියන්නේ සංකීර්ණයි. It's technical and it's a little complex. ඒ acidity ගැන කතා වුණා. ඊට පස්සේ plucking. ඒ hand movements කීයක් යන්න ඕනද යනාදී වශයෙන් ඒව හිතන් කතා කරා. දැන් මම හිතන්නේ හුඟ දෙනෙක් හිතනට වඩා මේක අර සාම්ප්‍රදායික කර්මාන්තයක් වුණත් අපි හිතන්නට තරම් මේකේ අර ටෙක්නිකල් මේ පැත්තක් තියෙනවා බැලිය යුතු. ඊට පස්සේ ඩොලමයිට් ඇප්ලයි කරනවද නැද්ද? ඒ පසේ තියෙන ඇසිඩිටි ගතිය අඩු කරන්න. ඒ සියල්ලෙන්ම තමයි දැන් ඔබතුමාලා කියපු ප්‍රශ්නෙට අර මේ අස්වැන්නමදී කියන කාරණේට. ඒ තියෙන පිළියම් තියෙන්නේ. දැන් මෙතන අවශ්‍ය වෙලා තියෙන්නේ මොකක්ද ඔබතුමා හිතන විදිහට දීප ව්‍යාප්ත. ඒ කියන්නේ ලොකු එස්ටේට් කම්පැනිස් වල ඉඳලා ස්මෝල් හෝල්ඩින්ග්ස් දක්වාම ඒ කියන්නේ සුළු තේවතු හිමියන් දක්වාම මහා විශාල සායනයක් ඕනි මේකට. කෘෂිකාර්මික සායනයක්. එහෙම එකක් මෙතන මේ අවශ්‍ය වෙලා තියෙන මේ අවස්ථාවේදී මේක පුනරුත්ථාපනය කරන්න නම්. ඔව් දැන් මේ ඒ කියන කාරණා මතන මහත්මයා පැහැදිලි කරේ තුමාගේ අත්දැකීම් සහ ඒ පරණතභාවයත් එක්ක ඒ සියලු කාරණා සත්‍යයක්. මොකද මේ වගාව නිසි පරිදි කරොත් තමයි ඒක ප්‍රතිඵලය ගන්න පුළුවන්. ඒක පැහැදිලි. නමුත් ගොවියට යම් ප්‍රමාණයක දැනුම තියෙනවා මේ කාරණේ. මොකද උන්ගේ අත්දැකීම උන්ට තියෙනවා. ඔය කියන ආකාරයට යම්කිසි මට්ටමකට ආසන්න ලැබෙන්නේ නැති වෙනකොට පඳුරේ ස්වභාවය වෙනස් වෙනකොට පැහැ වෙනස් වෙනකොට එයා දන්නවා. නමුත් මෙතන තියෙන අපි ගොවියෝ හැටියට අපි දකින අත්දැකීම තමයි මේ හැම එකක්ම පිරිවැයක්, කොස්ට් එකක්. අපි ඩොලොමයිට් පාවිච්චි කරන්න කියනවා, අපි යම්කිසි තව සිංක් සල්ෆේට් පාවිච්චි කරන්න කියනවා. මේ මුල්ද්‍රව්‍ය දෙනවා කියලා කියන්නේ කොස්ට් එකක්. කියන්නේ අමතර පිරිවැය. ඒතර මේ අමතර පිරිවැය ලබා දෙන්න උඩ තියෙන ප්‍රශ්නේ තමයි මේ යම් ප්‍රමාණයකට ඇවිල්ලා තියෙන්නේ. දැන් ප්‍රධාන වශයෙන් මෙතන සාකච්ඡා වුණා පොහොර භාවිතය. දැන් පහුගිය කාල සීමාව තුළ ගොවියට යම්කිසි සහනදායී මිලකට පොහොර මිටියක් ලැබුණා. කියන්නේ රුපියල් 1000කට 1300කට වගේ පොහොර මිටියක් ලැබුණ කාලය තුළ උන් පහසුවෙන් මේ පොහොර යොදා ගැනීමේ කටයුතු සිදු කරා. නමුත් අද වෙනකොට යම්කිසි ඒ වගේ දෙගුණයක මිලකට ඇවිල්ලා තියෙනවා රජයේ සහනාධාරය ලබා දෙද්දිත්. ඒ කොහොමද දෙගුණයක් උනේ මිල? දැන් තෙල් මිලත් සාමාන්‍යයෙන් පල්ලෙහාට ආවම පොහොර මිලත් අනිවාර්යයෙන්ම ලෝක වෙළඳ පොලේ අඩු වෙනවනේ. ඔව් නමුත් දැන් පහුගිය කාලවකවානුවේ අපිට පොහොර මිටියක් ලබා ගන්න පුළුවන්කම තුණා රුපියල් 1300කට තේ සඳහා භාවිත වෙන පොහොර මිටියක්. දැන් පවතින ක්‍රමය යටතේ අපිට ලබා දෙන්නේ යම්කිසි මුදලක් වර්ෂයකට හෙක්ටයාරයකට රුපියල් 15000ක මුදලක් ලබා දෙනවා. ඒ 15000 මුදල ලැබෙනකොට අපි වෙළඳ පොලේ දැනට රුපියල් 3100ක් වගේ වෙනවා පොහොර මිටියක්. එතකොට රුපියල් 750ක වගේ මුදලක් තමයි සහනාධාරය වශයෙන් ලැබෙන්නේ. පොදා වාර්ෂිකව ලබා දෙන මුදල අපි ගණනය කරලා බැලුවාම මිටියකට රුපියල් 750ක්. එතකොට 2250ක් වගේ මිලක් තමයි අපිට අවසාන ලැබෙන්නේ. ඒ කියන්නේ කලින් තිබුණට වඩා දෙගුණයක වගේ මිලක්කට තමයි පොහොර ගන්න සිද්ධ වෙලා තියෙන්නේ. එතකොට ගොවීන් සාමාන්‍ය මේ සහනාධාර මුදල මීට වඩා ටිකක් වැඩියෙන් ලැබුණා නම් ඔවුන්ට යම්කිසි සහනයක් ලැබෙනවා අත්‍ය වශයෙන්ම මේ කටයුත්ත කරන්න. විශේෂයෙන් මේ කලින් සඳහන් කළා වගේ ඒකට ඔවුන්ට අයිතියකුත් තියෙනවා. හේතුව තමයි ඔවුන්ගේ මුදලින් රුපියල් 10ක මුදලක් සෙස්සාර මුදල හැටියට යැම වෙනවා. රජයට ආදායමක් ඇවිත් ලැබෙනවා. මේ අරමුදල භාවිතා කරනවා මේ කර්මාන්තයේ කුඩා තේවතු වංශයේ විශේෂයෙන් සහ කුඩා තේවතු සංග්‍රහ අධිකාරිය, තේ පරීක්ෂණ ආයතනය සහ තේ මණ්ඩලය කියන ආයතන සම්පූර්ණයෙන්ම නඩත්තු කරන්නේ මේ අරමුදලේ. ඊට අමතරව නැවත වගාව සහ පොහොර සහනාධාර ආදී සහනාධාර ක්‍රමවේද රජය මගින් ක්‍රියාත්මක වෙනවා කුඩා තේවතු වංශයට. ඒත් ඒ සඳහාත් මේ මුදල් තමයි භාවිතා වෙන්නේ. ඉතින් අපි විශ්වාස කරනවා දැන් මේ වර්ෂය තුල විශේෂයෙන් පොහොර භාවිතය 50%කින් අඩු වුණා. 50%කින්. එතකොට දැනට පොහොර සහනාධාර ක්‍රමේ ක්‍රියාත්මක වෙනවා. දැන් අපි ඉන්නේ 9 වෙනි මාසයේ තවමත් 50%කට වගේ කුඩා තේවතු හිමියන්ට තමයි පොහොර සහනාධාර ලැබුණේ. එතකොට තව කොටසකට ලැබෙන්න තියෙනවා. එතකොට මේ අවුරුද්ද අවසානයේ වෙනකොට අපි බලාපොරොත්තු වෙනවා මේ මුදලත් කුඩා තේවතු ලැබෙයි කියලා. නමුත් ඒකේ ප්‍රතිඵලයක් හැටියට මම හිතනවා මේ අවුරුද්දේ අපිට කිලෝ මිලියන 300ටවත් ආසන්න වෙන්න බෑ. මෙතෙක් අපි ඒක පවත්වාගෙන ආව කිලෝ මිලියන 300ට උඩ පැත්තේ 328ක්.
එතකොට මේ අද මේ අවසාන ජුනි මාසයේ වෙනකොට බලනකොට විශාල අඩුවීමක් තියෙනවා අස්වැන්න 2000 වසරට සාපේක්ෂව. ඒක කුඩා තෙවතු වංශයත් මහවතු වංශයේ දෙකම. එතකොට මේකට එක සාධකයක්. මේක තනිකරම පොහොර නිසා නෙමෙයි. නමුත් විශාල වශයෙන් බලපාන එක සාධකයක් තමයි ගොවීන් මේ පොහොර සහනාධාරය ලැබෙන තුරු බලාගෙන හිටියා. මොකද මේ මිල රුපියල් 3000ක මිල එකවර පොහොර මිටියක් ගත්තොත් මේ සාමාන්‍ය ගොවියාගේ කුඩා තේ ප්‍රමාණයක් තියෙන්නේ. ඒක අඩු වුණාට පස්සේ මුදල අතට ලැබෙන ප්‍රමාණය අඩු වෙනවා. එතකොට ඔවුන් බලාගෙන හිටියා මේ සහනාධාරය අතට ලැබෙයි ඒකෙන් පොහොර ලබා ගන්න පුළුවන්. ඉතින් ඒ නිසා මේක ක්‍රමක්‍රමයෙන් දින ප්‍රමාද වෙලා ඔවුන් පොහොර නොදෑරියා. ඒ නිසා අස්වැන්න විශාල වශයෙන් අඩු වුණා. ඊට සාපේක්ෂව වායුගෝලීය ප්‍රශ්න නැත්නම් කාලගුණ ප්‍රශ්නයත් මේ අවුරුදු තුල විශාල වශයෙන් බලපෑවා. මේ සියල්ල එකතු වෙලා මම හිතනවා මේ අවුරුද්ද තමයි මෑත කාලේ අඩුම අස්වැන්නක් ලැබෙන කාලය. ඒ නිසා අපි විශ්වාස කරනවා කිලෝමීටර් 300ට අපිට ළඟා වෙන්න බැරි වෙයි කියලා. විශේෂයෙන් අර මිල මේ අවස්ථාවේ යම්කිසි ප්‍රමාණයක ඉහළ මට්ටමක තියෙන අපි විශ්වාස කරනවා දැනට වෙන්දේසිය තුල සතියකට ඉදිරිපත් වෙන තේ ප්‍රමාණය ඉතා අඩුයි. ඒ නිසා අර තරංකාරීත්වය නිසා මේක පවතිනවා. අපි දන්නේ නැහැ කොතෙක් දුරට මේක මේ ආකාරයට පවත්වේවි කියලා. විශේෂයෙන් අපි විශ්වාස කරනවා කුඩා තෙවතු වංශය හැටියට දැනට තේ පරීක්ෂණ ආයතනයත් කුඩා තෙවතු සංගතන අධිකාරියත් ඔවුන්ගේ 2015 ගණනය කිරීම අනුව කුඩා තෙවතු හිමියෙකුට අමු තේ දළු කිලෝ එකක් නිෂ්පාදනය කරන්න රුපියල් 55යි 57යි අතර ප්‍රමාණයක් යනවා. සාමාන්‍ය ප්‍රමාණය. එතකොට මේකට වඩා ඒ කියන්නේ මේකට ගැළපෙන එකක් කියන්නේ ශ්‍රමයයි ඔක්කොමත් එක්කනේ. ඔව් ඔක්කොම එක්ක. එතකොට මේකට මේ වීදම ගිහිල්ලා උන්ට යම්කිසි සාධාරණ ලාභයක් අතට එන්න නම් රුපියල් 75කවත් මිලක් උන්ට ලැබිය යුතුයි. ඔව් මේ අවස්ථාවේ මිල කීයද? ඔව් දැන් ඒ මිල මේ අවස්ථාවේ රුපියල් 70යි 65යි 70යි අතරේ සාමාන්‍ය අගයක් යනවා. නමුත් මේක විකිනෙන්න සාමාන්‍ය රුපියල් 500 ඉක්මවලා 520ක් 515ක ඉක්මවලා කොළඹ වෙන්දේසියේ තේ විකිනෙන්න ඕනේ. එහෙම වුණොත් තමයි මේ තත්ත්වය රඳා පවත්වාගෙන යන්න පුළුවන් වෙන්නේ. ඉතින් මේ ඉලක්කය පවත්වාගෙන යෑමේ වගකීම තමයි මේ අවස්ථාවේදී අපි සියලු දෙනාම බලන්න ඕන මේ කර්මාන්තය තුළ මේ වෙන්දේසිය කොහොමද මේක පවත්වාගෙන යන්නේ. ඉතින් අපිට විශේෂයෙන් අලෙවි කරන යම් යම් රටවල අපිට වෙළඳපොළ නැති වෙලා තියෙනවා. යුරෝපා සංගමය ඒ ආදී රටවල නැති වෙලා තියෙනවා. ඉතින් ඒ නිසා ඒ පිළිබඳව අපි වැඩි අවධානයක් යොමු කරන්න ඕනේ. ඒ වගේම ආගේ එකතු කළ තේ වැඩිපුර විකිනෙන ක්‍රමවේදයක් සකස් කරලා මෙන්න මේ කියන 500 ඉක්මවන වෙළඳපොළ මිලක් තිබ්බොත් ඔය කියන යහපත් කෘෂිකාර්මික පිළිවෙත් අනුගමනය කරලා ගොවීන්ගේ නිෂ්පාදන පිරිවැය අඩු කරගන්න තැනට ගෙනියන්න පුළුවන්. ඉතින් ඒ ගැන මම හිතනවා අපි කවුරුත් විශේෂයෙන් කර්මාන්තයේ රජය මේ පිළිබඳව දැඩි අවධානයක් යොමු කළ යුතුයි. ඒ වගේම සඳහන් වුණා මේ ගැන දැනුවත් කරලා තියෙන්නේ දැන් ඔබතුමා ටී බෝඩ් එකේ ඉන්නවා. පැහැදිලිව මේ පිළිබඳව විශේෂයෙන් සාකච්ඡා වෙනවා. ගොඩක් දුරට තේ මණ්ඩලයේ මේ සඳහා කිසියම් අරමුදලකුත් ගොඩනගලා තියෙනවා ගෝලීය ප්‍රචාරණය ආදී කටයුතු. නමුත් ඒ කටයුතු වේගවත් කරන්න ඕනේ. නෑ දැනට කටයුතු කරමින් පවතින යනවා. ඒක අපි දකින්නේ ඉතාමත්ම සුළු කාර්යයක් නෙමෙයි. ගෝලීය ප්‍රචාරණයකට කටයුතු සකස් කරනකොට විශාල ආවරණය කිරීම විශාල පළාත් ප්‍රදේශ ආවරණය කරමින් කටයුතු සිද්ධ කරන්න යනවා. දැනට ඔන්න ඒ කටයුතු ප්‍රසම්පාදන කටයුතු ක්‍රියාවලිය වල යෙදෙනවා. නමුත් අපි බලාපොරොත්තු වෙන මේ ක්‍රියාවලිය ඉතා ඉක්මනින් සිදුවිය යුතුයි. මේක ප්‍රමාද වීම තුලම කිසියම් අන්දමක අපේ දැන් අපි මං හිතන්නේ අපි දෙවෙනි තුන්වෙනි අවස්ථාවේ හිටපු රටවල් අපි දැන් හතරවෙනි තැනට වගේ ඇවිල්ලා අපේ අපනයනාංශයෙන්. ඉතින් ඒකත් බලවත් ප්‍රශ්නයක්. එතකොට අනිත් අපිට තියෙන දැක්ම තමයි දැන් මේ එන්න මේ තේ වෙන්දේසියට අඩුවීම තුලත් සමහර වෙලාවට අපේ අපනයන අපේ ගැනුම්කරුවෝ ඔවුන්ට ප්‍රමාණවත් තේ නැති වුණොත් ඉවත් වෙනත් තැන් හොයාගෙන යෑමෙත් ගැටලුවක් තියෙනවා. ඉතින් ඒ නිසා අපි සියලු දෙනා බලන්න ඕන මේක කිලෝමිලියන 300ක් 320ක් ප්‍රමාණය අපිට හොඳ ප්‍රමාණවත්ව මේක ගෙනියන්න පුළුවන්. අපේ ඉතිහාසයේ පුරාවට එහෙම ඇවිල්ලා තියෙනවා. ඒකට මේක රඳවා ගැනීමේ ක්‍රියාවලියත් අපි මේ ආයතන සහ රජය විශේෂ ලෙස මේ සඳහා දායකත්වයේ දක්වලා ඔවුන්ගේ අවධානය යොමු කළ යුතුයි. Mr. Gunrat, I mean, most of our listeners would be quite surprised at the fact that that this crisis in the tea industry, the most traditional industry that we can think of, is all due to highly technical issues, which probably don't really get discussed in the public domain. Not really. Yeah, to the extent that they should. Now, yes. The acidity of the soil, the issue of
how the plucking is done, then the application of dolomite, and all kinds of technical issues. What is the positives of this industry? I mean, okay, we are now facing a crisis. It's not, the tea is not being plucked properly, the fertilizer is not being applied, yields are going down, soil acidity is increasing, and very little is being done about it. So those are the negatives. Now, what are the positives that we can tell the public about this industry? The positive is that Sri Lanka is the only country in the world that sells tea for the highest price for tea in the world, number one. And in highest price meaning, I mean, when you take all the global auction centers, yeah. like Pakistan, like India, Kenya, what would the average prices be like? I mean, they are about $1. They are about $1 less than ours. Okay. Neville, about $1 less than ours. So $1 is a lot, Yeah. So we, I mean, it's because of the bountiful blessings of this country, of the soil, nothing to do with us. We get the highest price for tea in the world. That's a positive factor. The other positive factor, it is still keeping about 2 to 3 million people in employment. 3 million people in employment. I mean, I would imagine that that is sufficient, as a positive factor. Well, it's like this. I mean, how do you build on those positives to be able to sustain this? I mean, when you hear about some of these issues, you begin to wonder. Now, even it left me even wondering whether they can ever really be addressed. Now, Mr. plucking. Chandraprema, I think one of the most enlightened people we had running the plantation industry was none other than Dr. Colvin Hardy Silva. He, in a very short period of time, he had a comprehensive grasp of the plantations. And this is what he said. He said, I am a Marxist and I believe in egalitarian systems. But when I had a look at the plantation system, I began to believe that a good plantation or a bad plantation depends entirely on one man, and that is a manager. That is his conclusion. I mean, it may not be the pleasantest thing for people to hear, but the difference between a good plantation and a bad plantation is the man who runs it. So, there you have the answer. Do we have the correct people running the plantation? I honestly do not know. But I can say this, that the people who are running or working as executives in Kahawata plantations, and they didn't come from public schools as was the case before. I mean, they are the best that I have ever seen. So the talent is available. Talent is available in this country. The talent is available in the central schools. Only thing is the difference between. Mr. Gunartha, now, as a matter of curiosity, now, during the colonial era, when you first started your career in the plantations, were all these issues looked after? The soil acidity, Absolutely. the plucking, then the fertilizing, pruning, all these things that have led to a national crisis today, how were they dealt with at that time? Those, at that and time. why is it that body of knowledge somehow doesn't seem to have been passed down? Again the management. The only things that got attention during those times were the things described by you. Plucking and all. No, Mr. Chandraprema, 60% of the income on a plantation, expenditure on a plantation, 60% or 70% is on plucking. So the theory, the instruction to us then, and what we gave our assistants subsequently, is therefore 60% of your time also has to be in the plucking field. But I personally supervising that. Nothing else, nothing short of that. But I tell you today, I don't think that not even 5% of your time is devoted to the plucking field.
It just simply cannot work. And I mean, I'm not quoting any popularity on this issue, but we have earned a livelihood on the tea industry, and I don't mind saying it openly. Unless you get that right, nothing else is going to work. It's again nothing complicated, just a matter of supervision. You know, like everything else, like a war, like running a company. You know, Yeah, that's right. it's just simply supervision. Yeah, and you have to keep at it. You have to keep at it. That's it. We'll be taking a short break. Stay with us.